සුබ දවසක් කියලා ඔයාලා සාදරයෙන් පිළිගන්නවා madoosweethome YouTube channel එකට. ඉතින් හැමදාම අපි වරක නිකන් කන වෙනුවට මට හිතුණා ඔයාලට වරක වලින් රසම රස බීම එකක් හදාගන්නේ කොහොමද කියලා. ඉතින් රස්නේ වෙලාවට නම් කියාව බීමක් තමයි මේ රසම රස බීම එක. ඉතින් අපි බලමු අපි මේ වරක බීම එක හදාගන්න අපි මොනවද ඕන වෙන්නේ කියලා. වරක මදුළු 10ක් විතර මම අරන් තියෙනවා. සීනි රස අනුව ලුණු ස්වල්පයක්, දෙහියුතු තේ හැන්දක්, ඒ වගේම අයිස් වතුර වලට පුළුවන්. අයිස් වතුර නැත්නම් normal වතුර නම් මේකට පාවිච්චි කරන්න. ඉතින් මම මුලින්ම කරන්නේ අපේ මේ වරක ටික මේ විදිහට ටිකක් පොඩියට කපා ගන්නවා. මේකට අපි හොඳට මේ දිච්ච වරක ගත්තොත් අපේ මේ වරක බීම එක ගොඩක් රසයි. ඒ වගේම මේක හදන්නත් අපිට හරිම ලේසියි. ඉතින් මේ විදිහට කෑලි ටික කපා ගත්තට පස්සේ මම මේ ටික අපේ බ්ලෙන්ඩර් කප් එකට දා ගන්නවා. මම මේකට අපේ සීනි වලින් මේ විදිහට ටිකක් දා ගන්නවා. ඔක්කොම දාගන්නේ නැහැ. සීනි වලින් මේ ටික දාගත්තට පස්සේ මම දැන් මේක හොඳට බ්ලෙන්ඩර් කරගන්න ඕන. ඉතින් මෙන්න මේ විදිහට හොඳට පේස්ට් එකක් වගේ මේ ටික හොඳින් බ්ලෙන්ඩ් කරගන්න ඕන. මම දැන් මේකට රසායන තව සීනි ටිකක් එකතු කරගන්නවා. ඒ වගේම ලුණු අපේ දෙහි ටිකත් එකතු කරගෙන මේකට මම වතුර ටිකක් දැන් දා ගන්නවා. මේ විදිහට කවලම් කරගත්තට පස්සේ මම දැන් මේක ආයෙ පොඩ්ඩක් බ්ලෙන්ඩ් කරන් එන්නම්. ඉතින් මේ විදිහට හොඳින් බ්ලෙන්ඩ් කරගත්තට පස්සේ අපේ මේ බීම එක හදලා ඉවරයි. ඉතින් මේ තියෙන අදහස අපි හදාගත්ත අපේ රසම රස වරක බීම එක. ඉතින් ඔයාලට පේන්නේ මේක ලස්සනයි. ඒ වගේම තමයි මේ බීම එක ඇත්තටම රසයි. ඉතින් ඔයාලට පුළුවන් හැමදාම වරක නිකන් කනවට වඩා මේ විදිහට බීම එකක් හදලා රස බලන්න. ඉතින් මේක ඇත්තටම රස්නේ වෙලාවට නම් කියාපු බීමක් තමයි. මොකද සීතලේ කූල් එකේ තියෙන මේ වරක බීම එක ඇත්තටම හොඳයි. මොකද මේකෙන් අපේ ඇඟේ තියෙන දාහය නිවන වගේ පිපාසය නැති කරනවා. මේ වරක බීම කියන්නේ වගේ ගොඩක් ගුණ බීම එකක්. ඉතින් ඔයාලට පුළුවන් මේක හදලා බලන්න. අපි මේ ඉස්සරහටත් මේ වගේ තව රසම රස බීම වර්ග හදනවා. ඉතින් ඔයාලා තාමත් අපේ channel එකට එකතු වෙන්නේ නැති කෙනෙක් නම් දැන්ම පහත තියෙන subscribe button එක click කරලා ඒ ළඟම තියෙන bell icon එකත් press කරලා අපිත් එක්ක එකතු වෙන්න. එතකොට ඔයාලට පුළුවන් අපේ මේ අලුත්ම videos ගැන notification එකක් ලබා ගන්න. ඉතින් ඔයා මේ වීඩියෝ එකට කැමති නම් පුංචි like එකක් දාන්න, තවත් කෙනෙක්ට බලන්න share කරන්න. ඔයාගේ වටිනා අදහස් comment කරන්න අමතක කරන්න එපා. අපි ආයෙත් මේ වගේ රසම රස වීඩියෝ එකකින් හම්බෙමු. ඔයාලට සුබ දවසක්.